සම්මා සම්බුදු සරණයි සදහැවත් ඔබ සියලුම දෙනාට. පින්නතුනි සුපුරුදු සිකුරාදා දවසේදී ජයග්‍රාහී දවසක් ඔබ සියලුම දෙනාට ප්‍රාර්ථනා කරමින් සුපසන් ජීවිතය ධර්ම සාකච්ඡාමේ වැඩසටහනේ තවත් අධීරයකට මුල පුරන්නට අපි මේ මොහොතේදී සූදානම් වෙනවා. පින්නතුනි අපේ මේ ජීවිතය යහපත්ව ධර්මානුකූලව ගත කරන්නට විවිධ වූ අවවාද අනුශාසනාවන් වගේම ධර්මානුකූල මඟ පෙන්වීමක් අපේ ජීවිතවලට අවශ්‍ය වෙනවා. ඉතින් මේ ධර්මානුකූල මඟ පෙන්වීම ඔබට පෙන්වීමේ අරමුණෙන් අපි සෑම සිකුරාදා දවසකම සුපසන් ජීවිතයේ ධර්ම සාකච්ඡාමය වැඩසටහන මේ ආකාරයෙන් විකාශනය කරමින් විවිධ වූ සූත්‍ර දේශනාවන් මාතෘකා බවට පත් කරගනිමින් ඒ හරහා ඔබ හැම කෙනෙක්ගේම ජීවිත සුපසන් ජීවිත බවට පත් කරන්නටයි අපි මේ ආකාරයෙන් උත්සාහ දරන්නේ. ඉතින් ඒ උත්සාහය පෙරදරි කරගනිමින් අද දවසේදීත් අපට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනාවන් සිද්ධ කිරීමේ අරමුණින් කොළඹ 7 ආර්.ජී. සේනානායක මාවතේ ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථානයේ ස්ථාපිත බෞද්ධ රූපවාහිනී මැදිරි පරිශ්‍රයට වැඩම කරන්නට යෙදුණු බතරමුල්ල පන්නිපිටිය පාරේ ශ්‍රී සුදස්සනාරාම සදහම් සෙනසුනේහි ප්‍රධාන අනුශාසක ආචාර්ය පූජනීය මිරිස්සේ ධම්මික අපේ ගෞරවනීය පින්වත් ස්වාමින් වහන්සේ අදත් සියල්ලන්ට ප්‍රථමව සාදුනාද පවත්වමින් ධම්සභා මණ්ඩපයට පිළිගනිමු. අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. සදහවත්නි අද සුපසන් ජීවිතයේ ධර්ම සාකච්ඡාමේ වැඩසටහන වෙනුවෙන් ස්වකීය දායකත්වයේ ගනිමින් කටයුතු කරන්නේ රාජගිරිය මැදවැලිකඩ පදිංචි කේ.ඩී. රත්නසේන කුරුප්පු පියාණන් සහ ස්වර්ණා රත්නසේන කුරුප්පු මෑණියන් ප්‍රධාන දූ දරුවන් පිරිස විසින්. එහෙමනම් ඒ පින්වත් හැමදෙනාටමත් අපේ මේ මොහොතේදී පුණ්‍යානුමෝදනාවන් සිදු කරමින් දේශනාව ආරම්භ කරන්නට මත්තෙන් තිලවට තිලක වූ ශාන්තිනායක අමාමෑණී ලෝතුරා සම්බුදුරජාණන් වහන්සේ උදෙසා ප්‍රථමයෙන්ම මල්වට්ටිය පූජා කරන්නට දායකත්වයේ ගනිමින් කටයුතු කළ පින්වත් පිරිසට දැන් අපි ආරාධනා කරනවා. ඉන් අනතුරුවයි ගෞරවනීය දේශකයන්න් වහන්සේට දෙහත් වට්ටිය පිළිගන්වමින් දේශනාවට ආරාධනා කරන්නට ඒ පින්වත් පිරිසට අවස්ථාව ලැබෙන්නේ. පින්නතුනි අද සුපසන් ජීවිතයේ ධර්ම සාකච්ඡාමේ වැඩසටහනේ මාතෘකාව බවට පත්වන්නේ විශේෂයෙන්ම අපි සති කිහිපයකට ඉහතදීත් කතා බහ කළ අංගුත්තර නිකායට අයත් අනුග්‍රහිත සූත්‍ර දේශනාවයි. මේ සූත්‍ර දේශනාවේ සුවිශේෂී කරුණු කාරණාවන් කිහිපයක් පිළිබඳව අන්තර්ගත වෙනවා. ඉතින් මේ ආදී වූ කරුණු කාරණාවන් උපයෝගී කරගනිමින් ඔබට මේ ලෞකික ජීවිතය සාර්ථක කරගන්න ආකාරය පිළිබඳව අපි දැනුවත් භාවය ඇති කරන්නට බලාපොරොත්තු වෙන අපේ ගෞරවනීය පින්වත් දේශකයන්න් වහන්සේට নমස්කාර පූර්වකව ආරාධනා කරනවා. අද දවසේ මේ පුණ්‍යවන්ත හෝරාව තුළ අංගුත්තර නිකායට අයත් අනුග්‍රහිත සූත්‍ර දේශනාව මාතෘකාව බවට පත් කරගනිමින් මේ පුණ්‍යවන්ත හෝරාව ඉදිරියට පවත්වාගෙන යන්නට. අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. තුනුරුවන් සතු අනන්ත ශ්‍රීමත් වූ ගුණ බලයෙන් බෞද්ධ මාධ්‍ය ජාලයේ සභාපති පින්වත් නායක ස්වාමින් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නයත් ඒ වගේම අද සුපසන් ජීවිතයේ සදහම් සාකච්ඡාව දෙසුමෙහි දායකත්වයේ ගෙන කටයුතු කරන කේ.ඩී. රත්නසේන කුරුප්පු පියාණන් හා ස්වර්ණා රත්නසේන කුරුප්පු මෑණියන් ඇතුළු දූදරු පිරිසත් මේ රටෙහි හෝ ලොව කොතනක හෝ වෙසෙමින් මේ දෙසුම ශ්‍රවණය කරන නරඹන ඔබ සියලු දෙනාමත් ඒ වගේම ජීවන්ත පුතුණුවන් ඇතුළු කාර්ය මණ්ඩලයේ සියලු දෙනාමත් නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා සියලු කායික මානසික සුවයන් නොඅඩුව ලැබ හැම සැනසෙල්ලක් වේවා. ඒ උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේ පිණසම යම් වූද උපකාරක ධර්ම පෙළක්ම වේවායි පළමු කොට ඊ타මත් කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා. සාදු සාදු සාදු. ගෞරවයෙන් තුන් වතාවක් নমස්කාරය කියන්න. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං
සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි තිසරණ ගමනං සම්පුන්නං ආමබන්තේ පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්පාදේත්තේ ආමබන්තේ සාදු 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 නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස පංචහි භික්ඛවේ අංගේහි අනුග්ගහිතා සම්මා දිට්ඨි චේතෝ විමුක්ති පලාච හෝති චේතෝ විමුක්ති පලානි සංසාච පඤ්ඤා විමුක්ති පලාච හෝති පඤ්ඤා විමුක්ති පලානි සංසාචති සාදු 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 සදහවත් පින්වත්නි තුනුරුවන් සතු අනන්ත ගුණ බලයෙන් ඔබට සියලු සැනසෙල්ලම වේවායි නැවතත් ප්‍රාර්ථනා කරමින් අදිෂ්ඨාන කරමින් සුපසංජීවිතයේ සදහම් සාකච්ඡාව දෙසුම මෙසේ ආරම්භ කරන්නටයි බලාපොරොත්තු වෙන්නේ. අප නිරන්තරයෙන් උත්සාහ ගන්නේ ඔබ ඇසූ දහම් පිරිසුදු කොට ලෞකික ලෝකෝත්තර ඵල සමාධි ප්‍රඥා පිණිස මෙහෙම ගන්නා ආකාරය පිළිබඳව දැනුවත් කිරීමයි ඒ මගට යොමු කිරීමයි. එහෙම නැතිනම් බොහෝ විටක සිද්ධ වෙන්නේ ඔබ ඒ දහම් කරුණු අහලා දැනුමක් පවත්වා ගන්නවා ඒවා ජීවිතයට යොමු කරගන්නේ කොහොමද කියලා මෙනෙහි නොකරන බවක් පෙනෙන්න තිබෙනවා. එහෙමයි. එවිට සිද්ධ වෙන්නේ ඔබ ගත කරන ජීවිතයේදී ඇලීම් සහ ගැටීම් ඒ අරමුණු සකස් වන විට අර භාවිත ස්වභාවය නොදැන සිටීම නිසා පුහුණුව නැතිකම නිසා ඒ අරමුණු ඇලීමෙන් ගැටීමෙන් මුලාවෙන් එනම් ලෝභ දේශ මෝහයන්ගෙන් තොරව ඒව පරිහරණය කරන්නේ කොහොමද කියලා
නොදැනුවත්කම නිසා ස්වභාවයෙන්ම ඇලීම සහ ගැටීමට යුක්ත වෙනවා. එහෙමයි. මේ නිසා තමයි පුතේ දැන් සාමාන්‍ය ලෝකයේ පාසල් ජීවිතය තුළ උනත් යම් පාඨමාලාවක් උගන්වලා විභාගයක් තියලා බලනවා. ප්‍රශ්නාවලියක් දීලා මේකට පිළිතුරු සපයන්න පුළුවන්ද කියලා. එහෙමයි. දරුවෝ කරන්නේ මොකද්ද? ඒට ප්‍රථමේනුත් විභාගයට නැවත නැවතත් ප්‍රශ්නවලට පිළිතුරු දීලා සූදානම් වීමක් ඇති කරගන්නවා. අන්න එවැනි ස්වභාවයක් තමයි දැන් අපි මේ සාකච්ඡාවෙන් මතුකොට දක්වන්න උත්සාහ කරන්නේ. එහෙම නැත්නම් බොහෝ පිරිසක් බුදුරජාණන් වහන්සේ ධර්ම රත්නයේ ආර්ය සංඝ රත්නයේ සරණ ගිය යම් විටක මෙතන ගැටලුවක් තියෙන අවබෝධයෙන්ද සරණ ගියේ අනවබෝධයෙන්ද කියන එක. නමුත් අපි වචනේ ගමු. තෙරුවන් සරණ යන තෙරුවන් සරණ ගිය බොහෝ කෙනෙක් දැන් මේ චතුරාර්ය සත්‍ය ධර්මයේ ආර්ය ශ්‍රැංග මාර්ගයේ පුනර්භවයේ පටිච්ච සමුප්පාදයේ නිවන් මඟ පිළිබඳව දැනුමක් පවතිනවා. දැන් පාසල් දරුවන්ටත් විභාග ආදියට ඉලක්ක කරලා මේ ආර්ය ශ්‍රැංග මාර්ගයේ චතුරාර්ය සත්‍ය ධර්මය ආදී වශයෙන් උගන්වනවා. ඒ දරුවෝ කටපාඩම් කරනවා. දැන් විශ්වවිද්‍යාල ජීවිත තුළ බෞද්ධ ධර්මය, බෞද්ධ දර්ශනය, බෞද්ධ ඉතිහාසයේ සාහිත්‍ය වශයෙන් ගැඹුරු ලෙස පරීක්ෂණ කරලා, පරිේෂණ කරලා ඔවුන් යම් වූ දැනුමක් ලබනවා. නමුත් අභ්‍යාසය කොහොමද කියන එක. අභ්‍යාසය කියලා කිව්වේ අපි මෙතෙන්දි වචනේ ගත්තොත් සමත විදර්ශනා භාවනා මඟ පුරුදු කිරීම පිළිබඳ ප්‍රායෝගික ස්වභාවය කුමක්ද කියන එක අවබෝධ කරගත යුතු වෙනවා. එහෙමයි. දැන් ලෞකික ජීවිතවල දැන් මේ දායකත්වයේ දරන මෙතුමාත් වෛද්‍යවරයෙක්. එතකොට වෛද්‍ය විද්‍යාවෙත් බොහෝ විටක විද්‍යා විෂයන්හි අර මූලික කොටස් උගන්වලා ප්‍රායෝගික කොටස් වෙනම පරීක්ෂණ පරිේෂණ වලට යොමු කරලා අත්හදා බැලීම් සිද්ධ කරනවා. එහෙමයි. දැන් බොහෝ විටක කරුණාවෙන් සඳහන් කළොත් බොහෝ ශ්‍රාවක ශ්‍රාවිකාවෝ ශ්‍රවණය කරලා කටපාඩම් කරලා දැනුමේ මතකයේ පවත්වා ගන්නවා. හැබැයි ප්‍රායෝගික ජීවිතයට කොහොමද ගලපගන්නේ කියන පිළිබඳව ඇතිවෙන්නා වූ අවබෝධය බොහෝම අඩුයි. ඉන්නවා. හැබැයි අඩුයි. ඒ බව ඔබට තේරුම් ගන්න පුළුවන් විවිධ පිරිස් තුල ඇතිවන වචනම සඳහන් කළොත් පස්පව් දස කුසල් වලට වේගයෙන් යොමු වීම පිළිබඳව. එහෙමයි. එතකොට දැන් මේ පස්පව් දස කුසල් වලට යොමු වෙනවා කියනකොට ගහනවා, ජීවිත නැති කරනවා, විපත් කරනවා කියන අර කෙලවර අදහසම පමණක් නෙමෙයි. හිතේ ඇතිවන තරහව, වෛරය, අමනාපය, අවිශ්වාසය, නොසන්සුන්කම මොන වගේද කියන එක ඔබට තේරුම් ගන්න පුළුවන්. එහෙමයි. එතකොට අපි මේ කතා කරන්නේ වනගත හෝ ආරණ්‍යක හෝ සියලු දෙනාගේම නිදහස් වෙලා ජීවිත ගත කරනෝ පැවිදි ඇත්තන්ටම නෙමෙයි. සියලු දෙනාටම එතකොට මේට සහභාගී සිටින වැඩිපුරම ගෘහස්ත ජීවිත ගත කරන ඇත්තන්ට. එතකොට ඒ ඇත්ත පවා තමන් මේ අසූ ධර්මයේ සිතෙහි දරාගෙන සිටින ධර්මය සජ්ජායනා කරන ධර්මය කොහොමද ප්‍රායෝගික වශයෙන් නැවත නැවත මෙනෙහි කරලා සක්කාය දිට්ඨිය නැති කරලා සම්මා ප්‍රඥාව උපදවා ගන්න කොහොමද කියන එක තමයි මතුකොට පෙන්වන්න උත්සාහ ගන්න. හැබැයි පෙන්වීම පමණක් නෙමෙයි. අපි මේ ජීවිතවලට හැබෑවටම අපි දෙපාර්ශ්ව විසින්ම එකතු කරගත යුතු වෙනවා. මෙතන දෙපාර්ශ්වයේ ගිහි පැවිදි. අපි දෙපාර්ශ්ව විසින්ම එකතු කරගත යුතු වෙනවා. දැන් පුතේ බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කිරීම පිළිබඳව පෙන්눔 කරන්නේ මේ විදියට. ධම්මියා කතාය සන්දස්සේසි. දහම් කතාවකින් දේශනා කරනවා. හැබැයි දහම් කතාව පරමාර්ථ ධර්මයේම මුල් කරගෙන නැහැ. උන්වහන්සේ ඒ චරිතවලට අනුව දේශනා කරනවා. දැන් අපි හිතමු කවුරුත් දන්න සිගාලවද සූත්‍රයේ දෙමෝපියෝ දරුවෝ සාමි භාර්යා කරන යුතුයකම් පිළිබඳව පෙන්වල දීලා තියෙනවා. හැබැයි කෙලවර වෙන්නේ කොහොමද? සම්මා ප්‍රඥාවට අවස්ථාව හදලා දීලා තමයි මාර්ගය මතු කළ දීලා තමයි ඒක ඒ දේශනාව අවසන් වෙන්නේ. එතකොට මේ බෞද්ධ දර්ශනයේ තුල දේශනා කරනවා වගේම ශ්‍රවණය කරනවා වගේම ඒවා අනුගමනය කරන ඔබ අප සියලු දෙනා විසින්ම මේ මග අරමුණු අවසන් වෙන්න ඕනේ පරමාර්ථ ධර්මයත් එක්ක. දැන් හිතට නැගෙන හැම අරමුණක්ම විදර්ශනාවේදී හේතුව සහ ඵලය දැකලා කිසිවක් කෙරෙහි ඇලීම සහ ගැටීම සංසිඳවා ගත යුතු බවයි දක්වන්නේ. අන්න එහෙමනම් අපිට
ඔබේ ජීවිත අපේ ජීවිත පාත්තනකොට වැඩි කොටසම දකින්නේ හැම අරමුණකම අර භාවනාව කියන සිහිය පිහිටුවාගෙන යම් අරමුණක ඉරියව්වක සිටින අවස්ථාවේදී පැහැදිලිව දකින්න පුළුවන් විදර්ශනාවේ. නමුත් අනිත් සාමාන්‍ය ජීවිතයේ අරමුණවලදී නමුත් ඔබ කියන විදියට එක යමකට සිහිය පිහිටුවාගෙන කටයුතු කරන්න කියන එක. එතන චිත්තක්ෂණ දහස් ගාන ලක්ෂ ගානක් ඇති වී නැති වී යන්න පුළුවන්. අපි හිතුව මිනිත්තුවක් දෙකක් පැය දෙකක් එහෙම නැත්නම් වරුවක් දවසක් වශයෙන් කාලය ගත කරනකොට. හැබැයි පස්පව් දස අකුසල් වලට අවබෝධයෙන් යුතුව යොමු වෙන්නේ නැතිව මම දන්නේ නැහැ කියන්නේ නැතුව මම මේක හිතලා කර දෙයක් නෙමෙයි ඒක හිතලා කතා කරපු දෙයක්ුත් නෙමෙයි කියලා කියන්නේ නැතුව අවබෝධයෙන් යුතුව පස්පව් දස අකුසල් වලින් බැහැර වෙලා ඔබට පුළුවන් ද හිත පවත්වා ගන්න. දැන් මේ ලෞකික ජීවිත ගත කරන කාර්ය බහුල ගිනි ගෙදරක් කියලා ඕන්ම වචනයෙන් සඳහන් කරන ධර්මයේ හැඳුන්වන්නේ සම්බාධෝ ගරාවාසෝ කියලා. ගෘහස්ත ජීවිතයේ සම්බාධ සහිතයි බොහෝ යුතුයකම් බොහෝ කටයුතු පවතිනවා. එවැනි ජීවිතවල හැකිතා දුරට ලෝභාදී අකුසල ධර්ම මුල් වෙලා අසකනාදී ඉන්ද්‍රියන් කාමාදී ආරම්මණයන්ගෙන් ගිලගෙන ඒවලට අනුයුක්ත වෙලා නැවත නැවතත් ලෝභ දෝෂ මෝහාදී කෙලෙස් උපක්ඛිලේශ වශයෙන් දැඩි ආසාව ගිජුකම තරහ වෛරය අමනාපය ඊර්ෂ්‍යාව පරිගැනීම මෙන්න මේවායින් ගෙනුත් වෙන් වෙලා කොහොමද ඔබේ වෙලාව ගත කරන්නේ දවස ගත කරන්නේ ජීවිතය ගත කරන්නේ මේ අදහස සමාධිය කියන වචනෙන් අපිට ගන්න පුළුවන්. මෙන්න මේ තමයි ප්‍රායෝගික වශයෙන් අපි දකින්න ඕනේ. ඒක භාවනාව කියන වචනෙන් අපි කරන්නේ පුහුණුවක් පුතේ. එතකොට ජීවිතයේ හැම මොහොතකම ඒ අවස්ථාව අපි ඇති කරගන්න තරම් හැකියාව ශක්්‍යතාවයක් තියෙන්න ඕන. අද අපි දැන් සාකච්ඡා කරන බලාපොරොත්තු වෙන්නේ පසුගිය අවස්ථා කීපෙම සඳහන් කළ මේ අනුග්‍රහිත සූත්‍ර දේශනාවේ සම්බන්ධ අංගුත්තර නිකායේ පංචක නිපාතයේ අඩංගු අනුග්‍රහිත සූත්‍ර දේශනාව මුල් කරගෙන අද සාකච්ඡා කරන්නේ සමතය මුල් කරගෙන සම්මා දිට්ඨියෙන් ඇති වෙන්න ඕන චේයුතෝ විමුක්ති ඵල පලානිසංස ප්‍රඥා විමුක්ති ඵල පනානිසංස ඉන් අදහස් කරේ දැන් චේතෝ විමුක්තිය කියන තැනින් මාර්ගඵල සමාධිය එහෙමයි හා ආනිසංස ප්‍රඥා විමුක්ති කියන තැනින් මාර්ග ඥාන එතකොට මාර්ගඵල ඥාන ඉස්සෙල්ලා මාර්ගඵල සමාධි මෙතන මාර්ගඵල ඥාන හා ආනිසංස ප්‍රඥා විමුක්තිය ඒක සම්මා දිට්ඨියට අවශ්‍ය කරන දේ අන්න එය ඇති කරගන්නේ කොහොමද කියලා සාකච්ඡා කරන්නේ ඒ වෙනුවෙන් අපි මුලින් සඳහන් කළා සීලය අනුග්‍රහ කරගන්න ආකාරය ඊළඟට ධර්ම ශ්‍රවණය අනුග්‍රහ කරගන්න ආකාරය ධර්ම සාකච්ඡාව අනුග්‍රහ කරගන්න ආකාරය නැත්නම් උපකාර කරගන්න ආකාරය අනික් කොටස් දෙක තමයි සමතේ සහ විදර්ශනාව අද මේ දේශනාවෙන් සාකච්ඡා කරන්නේ සමතේ පිළිබඳවයි. දැන් පුතේ සියලු දෙනාටම වචන වලින් කටපාඩමක් තියෙනවා භාවනා කරනකොට කොටස් දෙකයි සමත සහ විදර්ශනා. අපි ඒකත් අමතක කරන්නේ. සමතෙන් කරන්නේ හිත දියුණු කිරීම, ඒ වගේම විදර්ශනාවෙන් කරන්නේ ප්‍රඥාව දියුණු කිරීම. මේ දැන් සාමාන්‍ය අදහස බොහෝ කෙනෙකුට තියෙනවා. දැන් මේවා අපි තර්ක කරමින් දැන් ධර්ම සාකච්ඡාවකදී කරුණු මත කොට දක්වන්නේ සක්කාය දිට්ඨිය බැහැර කරගන්නවා කියන අදහසින්. නැතුව තර්කවාද කළ සක්කාය දිට්ඨිය අස්මිමානය තවත් මුල් කරගන්න නෙමෙයි. ඒකේ අපි පරිස්සම් වෙන්නත් ඕනේ. දැන් බොහෝ විටක සාකච්ඡාවලදී කීප දෙනෙක් සමග මතුවෙන බවක් පෙනෙන තියෙනවා අවසානයේ ඔවුන් ගැටීමක් මනසින් ඇති කරගන්නවා. තමා තුළ තණ්හා මදමාන දිට්ඨි වැඩි කරගන්නවා. එහෙම නොවි. තමා ආරම්භ කරන්න ඕනේ සක්කාය දිට්ඨිය ස්කන්ධ පංචකයේ ස්වකීය කොට ගන්නා වූ ඒ හැඟීම මමය මාගේ කියන දෘෂ්ටිය නැති කරන්න කොහොමද මේ අරමුණු විමසා බලන්නේ? අන්න එතෙන්දී අපි බොහෝ විටක මේ අරමුණ දෙස බලන්නේ අපේ පසුබිම වර්තමාන ලෞකික ඥානය, ඒ වගේම ආශ්‍රය හා අත්දැකීම් අනුව. හැබැයි බුදු උතුමෙක් නොවෙන්න, අඩුම තරමේ රහත් උතුමෙක් නොවෙන්න මේ මාර්ගයේදී අනිකුත් හැම කෙනෙකුටම දෙන්න තියෙන උපදෙස් සීමා සහිතයි. ඒ දෙස බලන්නේ තමන්ගේ අත්දැකීම් අනුව තමන්ට නොපෙනුණු කෙලෙස් වලින් යටපත් වෙලා තිබෙන බොහෝ දේවල් සංගවිලා තියෙන්න පුළුවන්. මෙන්න මේ නිසා සාකච්ඡාවකදී අපිට පුළුවන්කම ලැබෙනවා ඒ දේවල් මතු කරගෙන අජ්ජත් වශයෙන් තමා කෙරෙන් ගලපලා බලන්න. ඒ වගේම බාහිර ආරම්මණයන්ගෙන් ගලපලා බලන්න.
එතකොට අනතිමානීය ගුණයත් ඔබ කියන්නේ නිහතමානී ගුණය කියලා. අනතිමානී ගුණය සරියුත් මහරහතුන් වහන්සේගේ චරිතයෙන් බොහෝම දුටු දේ තමයි ඒ අනතිමානී ගුණය. ඒ හා සමගින් මේ මාර්ගය තුල සකස් වෙලා තියෙනවා. අන්න එතෙන්දී සීලය, ධර්ම ශ්‍රවණය, ධර්ම සාකච්ඡාව, සමතේ සහ විදර්ශනා. සම්මාදිට්ඨිය ලබන්න එමගින් චේතෝ විමුක්ති හා ප්‍රඥා විමුක්ති ඵල ආනිසංස ලබන්න උපකාර කරගන්න පුළුවන්. ඉන් අදහස් කරන්නේ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් නිවන. එහෙමයි. තෘෂ්ණාව මුළුමනින්ම බැහැර කිරීම. ඒ වෙනුවෙන්. එතකොට සමතය. පුතේ සමතය කියන තැනින් අපි හිතමු සමනය කරනවා කියලා. සමනය කරනවා කියන්නේ ඇතිවන පීඩාවන් බැහැර කරනවා. එතකොට සමතේදී කෙලෙස් මුල් අවස්ථාවේදී පාලනයක් කරනවා. ඊට පස්සේ යටපත් කරනවා. බලවත් ලෙස යටපත් කරනවා. ඉන් අනතුරුව තමයි සමුච්ඡේද වශයෙන් අනුසය අවස්ථාවේ බලවත් ලෙස යටපත් වෙලා තිබෙන අනුසය නම් වූ කෙලෙස් වල පටන් ඒවා හට නොගන්න ආකාරයට ඉවත් කිරීම කියන වචනෙන් ඉවත් කරන. සඳහන් කරන්නේ නැතුව මේ තුවාලයක තිබෙන විස බීජයක් උපකරණයක් අරගෙන ඉවත් කරනවා කියන අදහස නෙමෙයි. ඒක අවබෝධයට ගන්නකොට අර සිතුවිලි හට ගැනීම නැති වෙලා යනවා. හට ගන්න නැත්තම් නැති වෙන දෙයක්වත් නැහැ. එතකොට හට ගැනීමෙන් නැති වෙනවා. දැන් හටගන්නේ ගත්තොත් තමයි නැති වෙන්න තියෙන්නේ. හැබැයි ඒවා අවබෝධය තුලින් හට ගැනීම ඉවත් වෙනකොට නැවත නැති වෙනවා කියන අවස්ථාවක් ඇති වෙන්නේ නැහැ. උපතක් තිබුණොත් තමයි මරණයක් තියෙන්නේ. අන්න ඒ වගේ කෙලෙස් හටගත්තොත් තමයි මේ කෙලෙස් වල පැවැත්ම ගැන නැතිවීම ගැන සාකච්ඡා කරන්න වෙන්නේ. එතකොට හටගන්නේ නැත්තම් මෙතන ගැටලුවක් නැහැ. සමතයෙන් එතකොට සිත එකඟ කරනවා. සිත දියුණු කරනවා. සිත ඒකාග්‍රතාවයට පත් කරනවා. මෙන්න මේ කියන අදහසින් සමාධිය කියන වචනේ අපි වචනේ ගන්නවා. එතකොට අන්න එතනින් තමයි මේ විදර්ශනාවට ප්‍රඥාව දියුණු කිරීමට පහසුවක් වෙන්නේ. ඒ නිසා සමතේදී මූලික අවස්ථාවේ ධර්මයේදී පින්වත්නි දක්වා තිබෙනවා සම 40 කර්මස්ථාන කියලා. මේ සමතේදී. නමුත් අපිට මේ වෙලාවේ ඒ සියල්ලම සාකච්ඡා කරන වෙලාවක් නෙමෙයි. හැබැයි වචනයෙන් සඳහන් කරන්න කැමති මුල්ම 10 අනුස්සති ධර්ම. දැන් ඒ අනුස්සති ධර්ම බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති, සීලානුස්සති, ඡාගානුස්සති, දේවතානුස්සති, ආනාපාන සති, කායගත සති, මරණානුස්සති, උපසමානුස්සති. උපසමානුස්සති කියන්නේ කෙලෙස් සංසිඳවන ආකාරයට සිත සිහිය මෙහෙවීම අනුස්සති ධර්මයක් හැටියට. අපි බලමු දැන් බුද්ධානුස්සතිය පිළිබඳව. දැන් මේ සමතේදී හිත ලෝභ, දෝෂ, මෝහාදී කෙලෙසුන්ගෙන් සංසිඳව ගන්න අවස්ථාවක්. දැන් බුද්ධානුස්සතිය වැඩිමෙන් සමතයයි දියුණු වෙන්නේ. උපචාර සමාධියකට එන උපචාර සමාධිය කියන්නේ බලවත් ලෙස අවස්ථාවකට එනවා. දැන් භාවනාවේදී පළවෙනි අවස්ථාව හඳුන්වන්නේ පරිකර්ම සමාධිය කියලා. එහෙමයි. ලෝභ දෝෂ මෝහ බැහැර කරන හිත කුසලාරම්මණයක පවත්තන සිහිය පිහිටවන පළවෙනි අවස්ථාව ඒක කර්මස්ථානය වෙන්න පුළුවන්. පළවෙනි අවස්ථාව හඳුන්වන්නේ පරිකර්ම සමාධිය කියලා. මේක දියුණු වේගෙන යනකොට කියනවා උපචාර අවස්ථාව කියලා. මේක තමයි පුතේ විග්‍රහය ධර්මයේ පෙන්눔 කරන්නේ බොහෝ අධ්‍යක්ීන් තිබෙන ස්වාමින් වහන්සේලා ගුරුවරු භාවනා කරන නැත්තන්ට ඒක දැනෙනවා උග්ඝහ නිමිත්ත පටිභාග නිමිත්ත කියලා. ඒ කර්මස්ථානයට අනුව ඒක දැනෙන්න පටන් ගන්නවා. දැන් බුදුරජාණන් බුද්ධානුස්සතිය වඩනකොට බුද්ධ රශ්මිය වෙන්න පුළුවන්, බුදුරජාණන් වහන්සේගේ බුදු පිළිරුව වෙන්න පුළුවන්, ආලෝක ස්වභාවය රන්වන් පාටින් වෙන්න පුළුවන්. දැන් මම මෙහෙම සඳහන් කළා කියලා ඔබ ඒක හිතට අරගෙන භාවනාවට වාඩි වෙන අදහස නෙමෙයි මේ සඳහන් කරන්නේ. එක එක පුද්ගලයාට වෙනස් වෙන්න පුළුවන් අරමුණු ඇති නොවෙන්නම ඉඩ තියෙනවා. ඒකේ ගැටලුවක් නේ. මොකද අපිට අවශ්‍ය කරන්නේ ලෝභාදී කෙලෙසුන්හි සංසිඳීමක් ඇති කරගන්න. ඒකයි බලාපොරොත්තු වෙන්නේ. ඒට අවශ්‍ය මානසික පරිසරයක් සකස් කොට දෙන්න තමයි දැන් මේ සමතෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට බුද්ධානුස්සතියේදී බුදු ගුණය වඩනකොට අපේ සිත තථාගත බුදුරජාණන් වහන්සේගේ ගුණයන් කෙරෙහි සිත එකඟ වෙනවා. එහෙමයි. බාහිර ආරම්මණයන්ගෙන් ඇතිවන පීඩා බැහැර වෙලා යනවා. දැන් අරහන් බුදු ගුණය ගත්තොත් දැන් සාමාන්‍යයෙන් බොහෝ කෙනෙකුට කටපාඩ මේ තියෙන්නේ රහසත් පවුනකොට කෙලෙසර යොනු දුරුකොට නිසි වූයෙන් පුදට අරහා යන නම කීති මුනිදුට ආදී වශයෙන් බුදු ගුණාලංකාර සඳහන් ඒ කවි අපේ රටේ බොහෝ කෙනෙකුට පාඩම්. එහෙමයි.
නමුත් මෙතෙන්දි තරමක් අපි ගැඹුරින් දකින්න ඕනේ. ඒ තමයි දැන් සමතේදී අපි වාඩි වුණත් හිත යොමු කළත් අපේ අදහස නිවන් මඟ. එතකොට විපස්සනාව විදර්ශනාව අවශ්‍යයි. විදර්ශනාව කියන්නේ හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන හැම ඵල විපාක ස්කන්ධ පංචකයත් ඇතුළුව නැත්නම් සියලු සංස්කාර අනිච්ච දුක්ඛ අනාත්මං වූ තිලක්කන ධර්මයට යටත් කොට දැක සම්මුතියට පැවැත්වුවත් නාම ධර්මයන්ගෙන් රූප ධර්මයන්ගෙන් පරමාර්ථ ධර්ම වශයෙන් හට අරගෙන බිඳී නැති වෙන නිසා ස්ථිර ආත්මයක් හෝ පුද්ගලයෙක් හෝ යමෙක් හෝ යමක් නැත කියන ශුන්්‍යත අවස්ථාව ලෝභාදී කෙලසුන් සිතෙහි සකස් නොවන අවස්ථාවටපත් වෙන්න ඕනේ. මේ තමයි විදර්ශනාවෙන් බලාපොරොත්තු වෙන්නේ. අන්න එයා සිතේ දරාගෙන දැන් බුදුගුණ මෙනෙහි කරන්නෙත් අවබෝධයෙන් යුතුව බුදුගුණ මෙනෙහි කරනකොට නිවන අරමුණු කරගෙන තමයි අපි බුදුගුණ මෙනෙහි කරන්න ඕනේ. දැන් ජීවන්ත පුතේ බොහෝ පිරිසක් බුදුන් වඳින්නේ මේ බොහෝ පිරිසක් ඇසුරු කිරීමේදී දකින දේ නිවන අරමුණු කරනවා කියන එක ඔවුන්ගේ මූලික අදහසට එනවා අඩුයි. සමහර කෙනෙක් සිරිවිත්තිරි, සමහර කෙනෙක් පින්දහම් සිදු කරගන්න, සමහර කෙනෙක් සෙත් පතන, සමහර කෙනෙක් තවත් කෙනෙකුට ආශිර්වාද කරන්න. මේ ආදී වශයෙන්. හැබැයි අවබෝධයෙන් යුක්තව චිත්ත ඒකාග්‍රතාවයෙන් මතු කරගන්න ඕනේ ඒ නිවන කියන තැන. අන්න එතන මුල් කරගෙන මූලික අවස්ථාවේ එතකොට බුදු ගුණ වන්දනාව කියන තැන අපි අදහස් කරන්නේ බුද්ධානුස්සතිය කියන තැන ඒ භාවනාව කියන එක. එතින්දී අරහන් බුදු ගුණේ අපි ගැඹුරින් දකින්න ඕනේ. එහෙමයි. එනම් තථාගත බුදුරජාණන් වහන්සේ දුක්ඛ සමුදය නිරෝධ මාර්ග නම් වූ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේදී ත්‍රිවිද්‍යා ඥාන උපදවා ගත්තා. ඒ තමයි පුබ්බේ නිවාසානුස්සති ඥානය, චුතූපපාත ඥානය, ආසවක්ඛය ඥානය. එතකොට පළවෙනි ඥාණයෙන් තමන් වහන්සේගේ සසර පිළිබඳව දුටුවා. උන්වහන්සේත් වැඩිපුරම අතීත සංසාර ගමනේ උපත ලබා තිබෙන්නේ සතර අපායේ. දැන් නියත විවරණ ලැබුවට පස්සේ ලැබුවේ තිරිසන් අපායේ උන්වහන්සේත් උපත ලැබුවා. ඔබ අහලා තියෙනවා. නරක, പ്രേත, අසුරවල උපත ලැබුවේ නැහැ. චුතුපපාත ඥානයෙන් සියලු සත්‍යයන්ගේ සසර පිළිබඳව දුටුවා. සියලු සත්‍යෝම ඔවුන්ගේ අතීත සංසාර ගමනේ වැඩිපුරම උපත ලබා තිබෙන්නේ සතර අපායේ. මෙන්න මේ කරුණ අපි බලවත් ලෙස ගැඹුරින් අවබෝධ කරගන්න ඕනේ. එතකොට තමයි මේ නිවන කියන අදහසට අපේ හිතේ එන්නේ. ඇයි අපි මේ තෘෂ්ණාව බැහැර කරන්නේ? ඒකනේ ප්‍රශ්නේ ඕනේ. දැන් සාමාන්‍යයෙන් ඇහුවොත් එහෙම ඔබ කුමක්ද බලාපොරොත්තු වෙන්නේ කියලා ධර්මයට අනුව නිවන් ප්‍රාර්ථනා කරනවා. චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයකට. ඇයි ඔබ එහෙම කරන්නේ? කියන නිසා, අහන නිසා. සසර දුක. සසර දුකක්ද? ඊළඟ ප්‍රශ්නය ඇහුවොත් ඒකට හැබෑ උත්තරයක් දෙන්න පුළුවන් කමක් නැහැ. ධර්මයේ විමසමුට ලක් කළ නැහැ. අර කවුරුත් කියන නිසා තමන් බෞද්ධ කියන නමේ පෙනී හිටින නිසා ඒක එහෙම වෙන්න පුළුවන් කියලා හිතාගෙන කියනවා. හැබැයි ඒකේ ප්‍රතිඵලය තමයි අර එදිනෙදා ජීවිතය පාත්තනකොට කැමැති අරමුණු වල පුරුදු පරිදි මැලෙනවා, අකමැති අරමුණු වලදී ගැටෙනවා. දැන් නිවන සියලු තෘෂ්ණාව ප්‍රහාණය කරන අය කොහොමද මේ විදියට මේ බලවත් ලෙස ඇලීම් සහ ගැටීම් ඇති වෙන්නේ? හැකිතාක් දුරට අඩුම ගානේ ඒව සමතය කරගන්න, සමනය කරගන්න, ඒව විසඳ ගන්න උත්සාහයක් තියෙන්න ඕනේ. නමුත් එහෙම තියෙනවද? බෞද්ධ පිරිස් වලින් වැඩි පිරිසකගේ මේ අරමුණු සමනය කරගන්න, කෙලෙස් සංසිඳව ගන්නද අදහස තියෙන්නේ? ඇලෙන්නද, මැදෙන්නද, ගැටෙන්නද? වැඩි පිරිසක් තුල තියෙන කරුණාවෙන් සඳහන් කරන්නේ ඇලීම සහ ගැටීම. ඕනෝන් පරදා සිටින තරඟයක සිටින බව පෙනෙනවා. මෙන්න මේ අවබෝධය නැති නිසා. මේ නිසා මේ සතර පායේ ඉපදිලා අප්‍රමාණ කාලයක් අනමතග්ග කිව්වේ ඒකයි. වචනේ තේරුම අනවරාග්‍ර කියලා කියනවා. නමුත් ඒක හැබැයි අදහස කෙලවරක් දකින්න නැති කියන එකයි. කෙලවරක් දකින්න නැති මේ සසරෙහි වැඩිපුරම නරක, තිරිසන්, പ്രേත, අසුර කියන එතන හතරකුත් නෙවෙයි. නරකයේ පමණක් කොටස් 136ක්. මේ මනුස්ස ලෝකයේ පටන් අපි මේ සාමාන්‍ය සිදු කරන දාන ආදී පින්කම් සිද්ධ කළා අනුමෝදන් කරන පින් අනුමෝදන් වෙන්න බෑ. කරන ලද අකුසල විපාක යනවා ගෙවන්නම ඕනේ. තිරිසන් ලෝකේ බොහෝමයි. ඒ වගේම പ്രേත විෂය කොටස් 4යි ප්‍රධාන වශයෙන් අසුරනිකාය. ඉතින් මෙහෙම මේ සංසාර ගමනේ ඇති භයානක බව නුවණින් නැවත නැවතත් මෙනෙහි කරලා තේරුම් ගන්නවා. එහෙමනම් දැන් දුර්ලභ ලැබූ මනුස්ස ජීවිතයේ වටිනාකම අපි අවබෝධ කරගෙන හොඳ අවස්ථාවක් තිබෙනවා. ඒ සංසාර ගමනේ ඇති භයානක බව වටහාගෙන අන්න ඒ භයානක සසර සකස් වෙන්නේ කොහොමද? ඒ තෘෂ්ණාව නිසා, කෙලෙස් නිසා, ආශ්‍රව නිසා.
අන්න ඒ කෙලෙස් දැන් ආශ්‍රව කියන පුතේ වැగిරෙන කියන අදහස. කෙලෙස් වැగిරෙනවා කියන ඒ අවස්ථුත පරියාය කියලා දේශනාවලත් වචනේ පාවිච්චි කරනවා. කෙලෙස් වැగిරෙනවා. ඇහෙන් වැగిරෙනවා, කනෙන්, නාසයෙන්, දිවෙන්, ශරීරයෙන්, මනසින් කෙලෙස් වැగిරෙනවා. ඒ වැగిරීම තමයි ඉටු වඩන, මන වඩන, ප්‍රියදැයි, කාමයෙන් යුත් ඇලුම් කරන වචන කියන්නේ. දැන් සාමාන්‍ය ලෝකයා කියන්නේ මගේ හිතේ එක බැඳුන එක දැකීම, ඒක ඇහිීම, මට ඒක අමතක කරන්න බෑ, ඒකමයි මට ඕනේ, ඒක නැතුව නම් මට ජීවිතයක් නෑ, හොඳින් බැරි නම් නරකින් හරි. මේ බොහෝ දේවල් සඳහන් කරන්නේ ওই කෙලෙස් වැగిරීමත් එක්ක. ඒක ධර්මයේ පෙන්වුම් කරන පුතේ. චක්කුණා රූපන් දිස්සා සුඛාය වේදනාය පුට්ඨෝ සමානෝ අභිනන්දති අභිවදති අජ්ජෝසාය තිට්ඨති. අනෝබෝධයෙන් රූපයක් කියන්නේ දැක්මක්, දර්ශනය, කනින් ශබ්දයක් ආදී වශයෙන් දැකලා ස්පර්ශ කළ තමන්ට සමාන කරගන්නවා. නිමිති අනුනිමිති ව්‍යංජන වශයෙන් ගන්නවා. මේක මම කැමති, මේක මගේ අරමුණ, මේ ස්වභාවය ආදී වශයෙන්. ඊට පස්සේ අභිනන්දති, ඒ ගැන සතුටු වෙනවා. අභිවදති, ඒ ගැන කියනවා, ප්‍රාර්ථනා කරනවා. අජ්ජෝසාය තිට්ඨති, හිතේ මුල් තැනක් දෙනවා. දැන් මේකනේ මිනිස්සෝ මේ විඳිනවා කියලා සිද්ධ කරන්නේ. බොහෝ කෙනෙක් විඳිනවා කියලා කියන්නේ ඒ ගැන සතුටු වෙමින්, ඒ ගැන කියමින්, ප්‍රාර්ථනා කරමින්, හිතේ මුල් තැනක් දෙමින්, මතක් කරමින් හිතට නගාගෙන ඉන්න එක. එහෙමයි. දැන් මේක ලෞකික ජීවිතවල අපිට අවශ්‍යයි. හැබැයි සීලේ පිහිටලා ධර්මානුකූලව ව්‍යවහාර අර්ථයෙන් පමණයි, සම්මුතියට පමණයි, ප්‍රඥප්තියට පමණයි. දානෙවල් දන පාත්‍රයක් ඕනේ. හැබැයි හට අරගෙන බිඳී නැතුව යනවා අනිත්‍ය දුක්ඛ අනාත්මයට යට. ජීවිතයත් ඒ වගේ. ගෘහස්ත ජීවිතවලත් දැන් පුතේ පින්වත්නි, දැන් ගෘහස්ත ජීවිතවලට මේ පරමාර්ථ ධර්මයේ එක එල්ලේම ගලපන්න බෑ. නමුත් ගෘහස්ත ජීවිතය කියලා සතර පාය යන්නේ නැතුව එතනින් ගැලවිලා සම්‍යක් දෘෂ්ටිකව සුගතිය හදාගෙන, හැබැයි ගෘහස්ත ජීවිතයේ පටන් නමුත් උත්සාහය අදිෂ්ඨානය ඔස්සේ ප්‍රඥාව දියුණු කරගත්තොත් ඒ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයට මඟ හදා ගන්න පුළුවන්. මාර්ගඵල අවබෝධයට බොහෝ පිරිසකට පුළුවන්. අනේ ඒ අවස්ථාව සකසා ගන්න ඕන. අනේ ඒ නිසා දැන් සංසාර ගමන ඇති භයානක බව සකස් වෙන්නේ තෘෂ්ණාව නිසා. ඒක ආශ්‍රව, ඒ ආශ්‍රව ෂේ කරන්නේ නැති කරන්නේ කොහොමද කියන ඥානයත් භාග්‍යවතුන් වහන්සේ පහල කරගත්ත ත්‍රිවිද්‍යා ඥාන. එහෙමයි. දැන් බුදුරජාණන් වහන්සේ සියලු පාපයන්ගෙන් නිදහස් වුණ, සසර අක්මුල් සින්ද, සියලු දෙවි බඹ මිනිසුන්ගේ ආමිෂ ප්‍රතිපත්ති පූජාන්ට සුදුසුයි. දැන් මේව වචනයෙන් පමණක් කියමින් අපි සිටීමද සිදු විය යුත්තේ. දැන් මෙතන වර්ධව තේරුම් ගන්න එපා. පිනස් සිද්ධ වෙනවා. මුදල් ටිකක් හරි හම්බ කරගන්නවා වගේ. මුදල් ටික අවසන් වෙනකොට ලැබුණයි කියන මුදල් වලින් ගත්ත සුවයත් එතනින් අවසන්. පින් සිද්ධ කරගන්න පුළුවන්. පිනෙන් විපාකයක් ලැබෙනවා. හැබැයි විපාකය නැති වෙනකොට ඒකත් එතනින් අවසන්. දිව්‍ය ලෝකයේ ගියත් පින අවසානයේ නැවත සතර පායට වැටෙන්න පුළුවන්. මෙන්න මේ නිසා තමයි අවබෝධයට අවශ්‍ය. දැන් අරහම් බුදු ගුණෙන් දැන් අපි මේ කතා කරන සමතය. සිත නැත්තම් විඥාණය අරමුණු ගැනීමේදී ඇසෙන් රූප කනෙන් ශබ්ද වශයෙන් අරමුණු ගන්නකොට හිතෙන් දැඩිව ගන්න අවිජ්ජා දෝමනස්ස, දැඩි ආසාව හෝ අකමැති අරමුණේ ඇති වෙන ගැටීම කොහොමද බැහැර කරගන්නේ, කොහොමද සමනය කරගන්නේ, කොහොමද ඉවත් කරගෙන චිත්ත ඒකාග්‍රතාවයන් කුසලාරම්මණයන් කෙරෙහිම සිත පවත්වාගන්නේ කොහොමද කියන සමතය. ඒක තමයි දැන් මේ සම්මා දිට්ඨියට පරිසරය හදාගන්නේ. එතකොට අරහන් බුදු ගුණයේදී තථාගත බුදුරජාණන් වහන්සේ අර අරහම් බුදු ගුණයෙන් අපි දක්වපු ගුණ දැකලා ඒක අපට එකතු කරගන්න ඕන. දැන් ඔබ අහන්නේ නැහනේ අපි බුදු වෙලා නැහනේ තවම කියලා. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කළ ධර්මය අනුගමනය කරන හැම වෙලාවෙම අපි කිව්වොත් එහෙම භාග්‍යවතුන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයේ ලැබලයි ඔය දේශනා කරන්නේ. අපි තාම බුදු වෙලා නැහැ කිව්වොත් එහෙම කිසි දිනක එහෙමනම් මේ සතර අපායෙන් නිදහස් වෙන්නේ නැහැ, ගෝර සසරේ නිදහස් වෙන්නේ නැහැ. ඒ මගට යොමු වෙන්න ඕනේ. ඒ මගට යොමු වෙන්න ඕනේ. ඒ අදහස් කරන්නේ. දැන් තථාගත බුදුරජාණන් වහන්සේගේ මේ උතුම් නිවන් මඟ හඳුන්වන්නේ සම්මා සම්බුද්ධ තුන්තරා බෝධිය පසේ බුදු මහරහත්. එතකොට යම් කෙනෙකුට සසරින් ගැලවෙන්න ඒ අවස්ථාව මහරහත් කියන අවස්ථාව තියෙනවා. දැන් සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් බවට පත් වීමෙන් තමනුත් ඒ සසරින් නිදහස් වෙලා අප්‍රමාණ සත්ත්ව පිරිසකට ඒ අවස්ථාව සලසා දෙන්න පුළුවන්. එහෙම හොඳයි. හැබැයි යම් කෙනෙකුට Taman තනියෙන් පවා නිදහස් වෙන්න පුළුවන්කම තිබෙනවා. හැබැයි රහතුන් වහන්සේලා පවා මොනතරම් පිරිසකට ඒ මේ ගෝර සසරෙන් අත් මිදෙන අවස්ථාව සලසලා දුන්නද? දැන් පළවෙනි 69කගේ ධර්මදූත කණ්ඩායමට භාගතුන් වහන්සේ දේශනා කළ ඔබට මතකයිනේ.
චරිත බික්කවේ චාරිකම් බහුජන හිතාය බහුජන සුඛාය ලෝකානුකම්පාය අත්තා හිතාය සුඛාය දේව මනුස්සාන ආදී වශයෙන්. එතකොට ඒ රහතුන් වහන්සේලා ගම් නියංගම් පුරා වැඩම කරලා මේ ගෝර වූ සසර ඇති භයානක බව පෙන්වුම් කළා. ඊතර වෙන්න අවස්ථා හදලා දුන්නා. ඒ නිසා ඒ අවස්ථාවකට යොමු වෙන්න අපේ හිත අරමුණු කරන්න ඕනේ. දැන් අර අරහම් බුදු ගුණයෙන්ම එහෙමනම් කොහොමද භාග්‍යවතුන් වහන්සේ මේ සංසාර ගමනේ භයානක බව දැකලා කෙලෙස් නැසුවේ? ඉතින් පළවෙනි අවස්ථාව පුතේ ඉන්ද්‍රියන්ගෙන් ප්‍රධානම ආධ්‍යාත්මික ඉන්ද්‍රියන් අතර පළවෙනි තැන දෙන්නේ මනසට. ඇස කන නාසය දිව ශරීරය මන කියන. ඒතර මනස සියල්ලටම ප්‍රථමයි. දැන් මනෝපුබ්බංගමා කියන ගාථාවෙන් කියන්නත් ඒකනේ. මනස හැමතෙම පූර්වාංගම වෙනවා ශ්‍රේෂ්ඨ වෙනවා. මනස තමයි ප්‍රධාන. චිත්තේන නීයති ලෝකෝ චිත්තේන පරිකස්සති. මේ සිත තමයි සිත විසින් තමයි සත්‍යාව ඇවිද්දවන්නේ. සසර භවය හදලා මේ සසර ස්වභාවයට අනුව මුහුණ දෙන්න කටයුතු කරන්නේ මේ සිතයි. එතකොට සිතත් එක්ක තමයි දැන් අපි කතා කරන්නේ. සිතත් මුල් වල කටයුතු කරද්දී පුතේ ප්‍රධාන වශයෙන්ම අපි ගන්න දෙයක් තමයි සාමාන්‍යයෙන් ඇස කියන එක. දැන් බුද්ධානුස්සතියේදී අපේ හිත දැඩි ලෝභය හා ගැටීම කියන මෙන්න මේ කෙලෙස් වලින් සමනය කළ හිත කුසලාරම්මණයන් එකඟ කරගන්න අපි දැන් ඇසේ කතාවට ගන්න ඕන. මොකද්ද ඇසේ කතාව? ඇසේ කතාව හොඳ වෙන්න පුළුවන් නරක වෙන්න පුළුවන්. අම්මා කෙනෙක් වගේ කරුණාවෙන් බලන්න පුළුවන්. අපි කියනවා බුදු අම්මා කෙනෙක් වගේ කියලා. බුදු පියෙක් වගේ බලන්න පුළුවන්. ඉතින් තථාගත බුදුරජාණන් වහන්සේ නමකගේ දැක්ම තමන් ඉදිරියට පැමුණුණු මේ සම්මුඛ වුණු සත්වයා සසර ගමනෙන් අත්මි දෙන්න මඟ සලස්සලා දෙන එක. ඒ මොහොතෙහි චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධය නැත්නම් මාර්ගඵල අවබෝධයට ශ්‍රද්ධා වීර සති සමාධි ප්‍රඥා කියන ඉන්ද්‍රිය ධර්ම දියුණු වෙලා නැතිනම් තව දුරටත් ඒව දියුණු කරගන්න ආනුපුබ්බී කතාව දේශනා කරනවා. දාන කතා, සීල කතා, සග්ග කතා, කාමානං ආදීනවෝ ඕකාරං සංකිලේසෝ නෙක්ඛම්මේ ආනිසංසෝ වශයෙන්. දැන් මේව අපි විස්තර කරන්නේ මේ අවස්ථාවේ. දැන් මේ විදියට දේශනා කරලා අර මම මුලින් සඳහන් කළේ ධම්මියා කතාය සන්දස්සේසි සමාදපේසි ඒකේ සමාදන් කරවල සමුත්තේජේසි උනන්දු කරවල සම්පහන්සේසි ප්‍රහර්ෂයක් ධර්ම රසයක් ඇති වෙන ආකාරයට කටයුතු කරනවා. මේ තමයි සිද්ධ වෙන්න ඕනේ. එතකොට බුදුරජාණන් වහන්සේ සංසාර ගමනේ ඇති භයානක බව දැකලා ඒ සකස් වෙන තෘෂ්ණාව ආශ්‍රව නිසා ආශ්‍රව නැති කරන ආකාරය. දැන් අපි ගත්ත මෙතන ඇස. ඇස පියවි ඇස පඨවි ආදී ධාතුන්ගෙන් සකස් වුණු ඇස. අපි වචන දෙකකින් ගමු ඒක. ඊළඟට ආධ්‍යාත්මික ඇසේවත් ධම්ම චක්කුව. ඒ කියන්නේ දහම් ඇස. දහම් ඇස අපි ගන්න මෙතෙන්දී මේ කළු ඉංගිරිය මැද තියෙන ඕභාස ස්වභාවය එතෙන්ට තමයි වර්ණ සටහන සකස් වෙන්නේ. අපි හඳුනනවා චක්කුපසාදය කියලා. එතකොට මේ චක්කුපසාදයට වර්ණ සටහන රූපය සකස් වෙනකොට ඒ හඳුනගන්නේ විඥානය. අපි හඳුනන චක්කු විඥානය කියලා. දැන් මෙන්න මෙතෙන්දී මේ තුන එකට එකතු වෙන ස්පර්ශය. මෙතෙන්දී අපිට අවබෝධයක් තිබෙන්න ඕනේ භාග්‍යවතුන් වහන්සේගේ අරහන් බුදු ගුණයේදී. සංසාර ගමනේ ඇති භයානක බව නුවණින් අවබෝධ කරගෙන ඒ භයානක බව සකස් වුනේ ආශ්‍රව නිසා, කෙලෙස් නිසා. කෙලෙස් සකස් වෙන හේතුව කොහොමද? මේ ඇසයි රූපයයි චක්කු විඥානයයි ස්පර්ශය. ඒවා සත්පුද්ගල සංඥාවෙන් නැත්තම් ස්ථිරයි සදාකාලිකයි මමයි කියලා. වචන තුනක් පැරැන්නෝ සඳහන් කළා නිට්ටයයි සුඛයි ආත්මයි කියලා. ස්ථිරයි මේක සැපයක් මේක දිගින් දිගටම මට ඕන විදියට පවත්වා ගන්න ඕන කියන අන්න ඒ අදහසත් එක්ක මේකට කියන සාස්ත්‍ත දිට්ඨියක් දිගින් දිගටම පවත්වන ආත්මයක් මට ඕන විදියට මේක පවත්වා ගන්නත් පුළුවන් කියලා. ඒ නිට්ටය සුඛ ආත්ම කතාව. එතකොට ඇසද රූපයේද චක්කු විඥානයේද ස්පර්ශයේද දැන් එතෙන්ට එනකම් මේක සකස් වෙනවා. එතනින් බිඳගත්තොත් වේදනාවට යනකොට දැන් සාමාන්‍ය ජනයාට ඕව හැඟෙන්නේ වේදනාවත් එක්ක. වේදනාව කියන්නේ එක්ක සැපයි එක්ක දුකයි එක්ක මධ්‍යස්ථයි. ඔතනින් තමයි ජීවත් වෙනවා කියන තැනට අරමුණු ගන්නවා කියන තැනට මම එක්ක දුකෙන් ඉන්නවා නැත්නම් මම සතුටෙන් ඉන්නවා මටත් කියලා ජීවිතයක් තියෙන ඔය ඔක්කොම දේවල් සඳහන් කරන උතෙන්ට ආවට පස්සේ විඳීමට ආවට පස්සේ සැප හෝ වේවා දුක් හෝ වේවා මධ්‍යස්ථ හෝ වේවා කියන තැනට අර මුල් තැනේදීම දැන් අවබෝධයට ගන්නවා ආධ්‍යාත්මික මේ ඇස කියන දේ. හිතුවිලි දැන් අරමුණ සකස් වුණා. චක්කු විඥාණයෙන් තමයි දැන් හඳුනා ගැනීම. එතන චිත්තසයිසක නැවත සකස් වෙනවා. දැන් ඇසත් සම්බන්ධ කරගෙන සකස් වෙච්ච සිතුවිලි, සිතුවිලි. රූපය සකස් කරගෙන ඇති වෙච්ච සිතුවිලි. දැන් විඥාණය ඇසුරු කරගන්න මේ චිත්තචෛතසික මේ සියල්ලද
හේතුව සහ ඵලය දකිනවා. හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වුණු ඵලයක් අපි හිතින් හදාගන්න දේ. අපිට ගෝචර දේවල් අල්ලලා බලන්න දේවලුත්, පේන දේවල්, ඇහෙන දේවලුත් වෙන්න පුළුවන්. සිතින් මවා ගන්න දේවලුත් වෙන්න පුළුවන්. ඉන්ද්‍රිය ගෝචර වෙන්න පුළුවන්, ඉන්ද්‍රිය ගෝචර නොවන දේ වෙන්න පුළුවන්. මේ සියල්ල තුලම තියෙන හේතුඵලයක්. පටිච්ච සමුප්පන්න බවක්. හේතුවක් ඇතුව මේක ඵලයක් හදාගත්ත හැදුනා. ඒ හේතුවේ විසිර යාමෙන් මේ ඵලයක් නැති වෙලා යනවා. එතකොට ඇස කියන තැනින් අපි ජීවත් වෙන්න බලනකොට අපි දකින්නත් ඕනේ මේ ඇසෙන් වෙන්න ඕන දේ. ඇසෙන් වෙන්නේ බලන්න ඕන එකනේ, පේන්න ඕන දේ. අන්න ඒ දේත් අපිට ඕන විදියට සිද්ධ වෙන්නේ නැහැ. අපිට ඕන කියන බලන්න පුළුවන්, ඒ දේවල් කරන්න පුළුවන්. නමුත් නිත්‍ය සුඛ ආත්ම වශයෙන් මේක දිගින් දිගට පවතින සැපයි කියලා දිගටම පවත්වා ගන්න, මට මොන විදියට පවත්වා ගන්න ස්වභාවයට ඇස හසුරව ගන්න පුළුවන් කමක් නැහැ. ඇසෙන් හිතන දේ යනවා. ඇසෙන් බලන්න ඕනේ. බලපු දේ අරමුණට ගන්න ඕනේ. අන්න එතනත් එක ගත්තම අපිට මොන විදියට මේ ඇසත් එක්ක මෙහෙම වෙන්න පුළුවන් කමන්නේ. දැන් පියවි ඇසත් එක්කත් එහෙමයි. පියවි ඇසත් ගිලන් වෙනවා, බෙහෙත් දාන්න ඕනේ. අපිට ඕන විදියට පඨ ව්‍යාපෝ තේජෝ වායෝ මේ හතර දිගටම පවතින්නේ ශරීරයේ රූපස්කන්ධය වගේම. ආධ්‍යාත්මික ඇස ගත්තත් අර සිතුවිලි සම්බන්ධ වෙනකොට විඥාණයෙන් හඳුනාගෙන අපි කැමැති පරිදි මේ කිසිවක් පවත්ත ගන්න. දැන් බලන්න. කාලෙකදී රූපයක් දැකලා ඒක මට මම කැමතියි. ඒක නැතුව මට බෑ. ඒක මගේමයි. ඔන්න දැන් බැඳුණා. ඊට පස්සේ ගන්න බලනවා. අර අවිජ්ජා දෝමනස දැන් දෙකම සකස් වෙනවා. තමා සතු කරගත්තා කියලා හිතමු. සතු කරගත්තා. දැන් මේක අල්ල ගන්න තියෙන අමාරුව. හැබැයි විඥානීය තවත් විටක එයත් අනිත්‍යයිනේ. යම් විටක දැන් මේක ඇති. මට දැන් අලුත් පෙනුමක් ඕන. මේකට මම කැමති නැහැ කියන ස්වභාවය. පත් උනොත් මොකද වෙන්නේ? පඨවි ආදී ධාතුන්ගෙන් සකසුණු පියවි ඇස දැන් පේන්නේ නැහැ. දැන් ඒක බොඳ වෙලා. එතනිනුත් බලපෑමකුත් තියෙනවා. එතකොට දැන් අර විඥාණයට යම් මේ සංකීර්ණ බවක්, ව්‍යාකූල තත්ත්වයක් ඇති වෙනවා. මුලින් මම හිතපු දේ නෙමෙයි දැන් මේ ඇසත් එක්ක රූපයත් එක්ක සකස් වෙන්නේ. ඒක රූපයක් දැන් වර්ණ වශයෙන්ුත් පියවි දැසට පේන්නේ වෙනස් වෙලා. දැන් හිතුවිලිත් ඒ වගේම වෙනස් වෙලා. හිතුවිලිත් හට අරගෙන බිඳී නැතිව යනවා. දැන් මුලින් පුතේ මේ රූපය දැකලා මේකමයි මම, මේක මගේමයි, මේ තුල මම ඉන්නවා කියලා අර ගැඹුරු ධර්මයේ හඳුන්වන්නේ උපාදානය කරගන්නවා. රූපය ආත්මවත් කොට හිතනවා, ආත්මය රූපවත් කොට හිතනවා, රූපේ ලා ආත්මය හිතනවා, ආත්මේ ලා රූපේ සලකනවා. මේක ගැඹුරුයි. වචනෙන් ගත්තොත් එහෙම නුඹ තමයි මම කියන්නේ, මම තමයි නුඹ කියන්නේ. නුඹ තුල මා ඉන්නවා, මා තුල නුඹ ඉන්නවා. නැත්තම් ඒ අපි හිතමු ඇඳුම්, පැළඳුම්, මිල මුදල්, ගේ දොර, දන දහන්නේ. සමහරු ඉතින් කරුණාවෙන් සඳහන් කරන්නේ දෙමෝපියෝ දරුවෝ පවා අමතක කළා මිල මුදල්, දන දහන්නේ වලට, තනතුරු වලට යොමු වෙන්න ඉඩ තියෙනවා. එය තමයි මම කියන්නේ. මම තමයි එය. එයම තමයි මට ලැබෙන්න ඕනේ. ඒ තුලම තමයි මම ජීවත් වෙන්නේ. මා තුලම තමයි එය පවත්වා ගන්න. දැන් මෙන්න මේ විදියට මනස සකස් වෙනවා. එතකොට මොකද වෙන්නේ? මුලින් මේක මම මගේ කියලා දැනිලා දැඩිව ගන්නවා. පස්සේ කාලෙක දැන් අර හිතුවිලි වෙනස් වෙනකොට මට මේක එපා. මොකටද මට මේක හම්බුනේ? මේක නොලැබුණා නම් හොඳයි. මේ කිසිවක් ස්ථිරව පවතින්නේ නැහැ. ඇලීම සහ ගැටීම නිරන්තරයෙන් සිද්ධ වෙනවා. දැන් ඒ දේවලුත් අපි විසින් හදාගත්ත පුරුෂයාගේ හිතේ සකස් වෙච්ච සංකල්ප කොටස. පුරුෂයා කිව්වේ කාන්තාව පුරුෂය දෙන්නම් වෙන්න පුළුවන්. සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ නිතේ කාමායානි චිත්‍රානි ලෝකේ. මේ කිසිදු දෙයක විසිතුරු බවකුත් නැහැ, ස්ථිර අරමුණු ඇත්තෙත් නැහැ. මේ පුද්ගලයා විසින්ම හිතේ මවාගත්ත දෙයක්. එතකොට විතක කැමැතියි කියනවා, විතක අකමැතියි කියනවා, විතක විසිතුරුයි කියනවා, විතක එහෙම නැහැ කියලා කියනවා. හිතින් මවාගත්ත දෙයක්. දැන් මේකෙන් මතු කළ පෙන්눔 කරන්නේ පින්වත්නි සියල්ල හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙලා හේතුන්ගේ විසිර යාමෙන් නැති වෙනවා. අනිච්ච දුක්ඛ අනාත්ත තිලක්ඛන ධර්මයට යටත්ය කියන අදහස තමයි පෙන්눔 කළේ. දැන් බලන්න. දැන් මේ හිත සමනය කරගන්න. හිත කෙලෙස් වලින් යම් වූද ආවරණයකට ගේන්න. හිත ඇලෙන, බැඳෙන, ගැටෙන, හඬන, වැළපෙන ස්වභාවයෙන් වළක්ව ගන්න. අරමුණු හොයාගෙන ගිහිල්ලා එක්කෝ ඇලෙනවා, එක්කෝ ගැටෙනවා, එක්කෝ කාමෙන් උද්දීපනය වෙනවා. හිත කුල්මත් කරන රජනීය කාමූප සංහිතා කියන තැන. එහෙම නැත්නම් සෝචති පරිදේවති උරත්තාලෙන් කන්දති කිලමති සම්මෝහං ආපජ්ජති කියන ශෝක කරලා කෑ ගහලා අඬලා ලයේ අත්ගසාගෙන ක්ලාන්ත වෙලා මුලාවටපත් වෙන. මුලාවටපත් වුණාම තමයි වසවිස බොන්නේ, අනුන්ට කරදර කරන්නේ, විපත් කරගන්නේ, මොනවා කරනවද කියලා දන්නේ නැහැ කියලා අකුසලයටම බර වෙනවා.
දැන් අකමැති අරමුණු වලට මුහුණ දෙනකොට සල්ල සූත්‍රයේ දේශනා කළ සාකච්ඡා කළා වගේ අපි විතක සාකච්ඡා කළා. අර ස්වභාවයෙන් ඇතිවන තුවාලේ වගේම හුලක් ගැනීම නිසා අනෝබෝධි නිසා තව හුලක් එතන මැන ගන්නවා වගේ වෙනවා. ඒක තරහින් එතකොට ඉන්නේ අකමැති අරමුණට. සමහරට කෑ ගැහුවේ බැන්නේ නැති වුණාට හිත යමනාපේ. මොකද ඒ බලාගත්තට බලාගෙන ඉන්නේ. මොකද නිකන් අපහසුයෙන් වගේ සාමාන්‍ය ජන සමාජ විවිධ අදහස් කියනවා පුතේ. ඔහොම ඉන්නකොට නෑ මගේ බලාපොරොත්තු හිටුනේ නෑ. මට ඕන දෙයක් ලුනේ නෑ. මේව සාමියා බින්ද දෙමව්පියෝ දරුවෝ රැකියාව වෘත්තිය සම්බන්ධ දේ වෙන්න පුළුවන්. තමන්ගේ ශාරීරිය සම්බන්ධ දේ වෙන්න පුළුවන්. ලෙඩ දුක් වෙන්න පුළුවන්. අනෝබෝධය නිසා අකමැත්තෙන් ඉන්නකොට ඊට පස්සේ ගැටෙන්න පටන් ගන්නවා. යටපත් වෙලා තියෙන පටිගය අනුසය අවස්ථාපව මතුවෙන පටන් ගන්නවා. මේකෙන් ගැලවෙන්න යමක් නැහැ. ඊට පස්සේ ඇලෙන්න පටන් ගන්නවා. වෙන වෙන දේවල් වලින් පිහිටක් බඳන ඇලෙන්න. එතින්දි රාගානුසයත් මතුවෙනවා. ධර්මාබෝධයෙන් තොර අය අකමැති අරමුණු වලින් නිදහස් වෙන්න පටන් ගන්නේ අඬලා වැළපිලා ගත්ත වගේම තමන්ට මේකෙන් බේරෙන්න ඕනේ ගැලවෙන්න ඕනේ කියලා පිහිටක් ඉල්ලන්නේ තව තවත් ඇසෙන් රූපයක් කනෙන් ශබ්දයක් වශයෙන් ඇලෙන බැඳෙන දේවල් එක්ක. පුතේ සමහර විට කොයි සමහර ඇත්තෝ තමහර බොහෝ විටක පිරිමියැත්තොත් වෙන්න පිරිමියැත්තෝ බහුල වශයෙන් එහෙම නොවේ අනිත් ඇත්තොත් වෙන්න පුළුවන්. මත් වතුරට යොමු වෙන්නේ ඔන්න ඔතෙන්දී. මේ අනෝබෝධය නිසා. කෑ ගහලා තරහ අරගෙන නපුරුකම් කරන්න යන්නේ මේකෙන් ගැලවෙන්න වෙන විදියක් දන්නේ නැති නිසා. එතකොට රාගානුසයත් මතුවෙනවා. මේ ධර්මානුකූල අවබෝධයක් නැති නිසා. දැන් මේ සමතය කියන තැනින් අපි සාකච්ඡා කළේ අරහන් බුදු ගුණය මුල් කරගෙන එයට බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත්ත තැනට අපේ හිත යොමු කරගන්නේ කොහොමද කියන එතනනොත් ඇස පමණයි අපි ගත්තේ. ඇසයි රූපයයි චක්කු විඥාන ස්පර්ශය මෙන්න මෙතෙන්දී. අනිත්‍ය දුක්ඛ අනාත්ම තිලක්ෂණ ධර්මයට යටත් කොට තැනට විදර්ශනාට මාර්ගය හදා ගන්න ඕන. මොකද නැත්නම් අපිට හැමදාම සමතේ තුල පමණක් ඉන්න බෑනේ. එක්තරා අවස්ථාවකදී බුදුගුණ සජ්ජහායනා කරමින් අපිට සිටින්න පුළුවන් සිත නිවා ගන්නවා කියලා. අර පුංචි කාලේ දැන් අපේ දොස්තර මහත්මයට අවබෝධයක් තියෙන්න පුළුවන්, පුතාටත් අවබෝධයක් තියෙන්න පුළුවන්. අපේ සංස්කෘතිය හීනෙන් බය වුණාම නපුරු සීනයක් දැක්කම අම්මලා තාත්තලා කියන ඉතිපිසෝ ගාතාව කියලා නිදා ගන්න කියලා. ඒකමද අපි හැමදාම කරන්නේ. නිවන් මාගේදී එතනින් ඉදිරියට ගිහිල්ලා මෙතෙක් විස්තර කළා දැන් සමතේ ඉක්මවා විදර්ශනාවට පාලමක් හදා ගන්නවා. අපි සමතේ හොඳට මේ ආදී වශයෙන් අවබෝධය ගත්තම බුදු ගුණ අනන්ත බුදු ගුණ මිහිරි ලෙස උනාට වරදක් නැහැ. හැබැයි ඒක රාගානිශ්‍රිත වෙන්නේ නැහැ. මිහිරි ලෙස හිත සමනය කරන ආකාරයෙන් සජ්ජායනා කරනවා. වචසා ಪರಿචිතා කියලා කියවනේ බහුශ්‍රූත කොටස. වචනයෙන් එක නැවත නැවත සජ්ජායනා කරනවා. ඒක Tamanට දැනෙන ආකාරයෙන් රාග දෝෂ මෝහ සංසිඳිලා සමතය සමනය වන ආකාරයෙන්ම සජ්ජායනා කරලා බුදු ගුණ මෙනෙහි කරලා ශ්‍රද්ධාව බලවත් කරගන්න. හැබැයි වැඳගෙන ඉන්නවා කියන එකම නෙමෙයි. බුදු පිළිරුව දේශ බලාගෙනම පැය ගානක් සිටිය කියන එකම නෙමෙයි. ඒක වුණාට වරදක් නැහැ. හැබැයි ඊළඟ කොටස විදර්ශනාට පාලමක් වගේ සකස් වෙන්න ඕනේ. අර අරහම් බුදු ගුණය විස්තර කළා වගේ කොහොමද ආශ්‍රව නැති කරන්නේ අපි කතා කළ ඇස මුල් කරගෙන. ওই විදියට ඇසට රූප කන්ට ශබ්ද නාසයට ආග්‍රහණ දිවට රස කයට ස්පර්ශ මනසට සිතවිලි මේ සියල්ල අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්ෂණ ධර්මයට යටත් කොට දකිනකොට අපේ හිත තුල අන්න ඒ සමනයක් සකස් වෙනවා. අන්න ඒ සමාධිය. අන්න ඒ සමාධියේ සම්මාදිට්ඨිය අන්න එතෙන්දී මාර්ගඵල සමාධි මාර්ගඵල ඥාන විමුක්ති ආනිසංස මේවා ලබන්න අවස්ථා ඇති කරගත්තම ඉක්මනින්ම සමීප වෙන්නේ ඊළඟට කොතනටද විදර්ශනාවට. පින්වත්නි බොහෝ කෙනෙක් මෙන්න මේ සමතය හැබෑවටම තේරුම් ගන්නේ නැතුව විදර්ශනා කරන්න යාමෙන් එපා කියන එක නෙමෙයි. නමුත් මූලික පසුබිම හරියට සකස් කරගන්න නැතුව ස්කන්ධ පංචකයේ අනිත්‍ය දුක්ඛ අනාත්ම තිලක්ෂණ ධර්මයට යටත් කොට දැක්කට ඒ වචන සඳහන් කළාට ටික වෙලාවක් මෙනෙහි කරමින් සිටිනවා කිව්වට නිසි ලෙස වැඩෙන්නේ. අර හේතුව ඒකයි. සමතේ තුලින් නිසි ලෙස සකස් කරගෙන නැති නිසා. දැන් ශුක්ල විදර්ශනාවේදී පෙන්වන කරන එක එල්ලේම විදර්ශනාවට යන්න. ඒ පුතේ බොහොම ස්වල්ප පිරිසක්. පොඩි දරුවෝ ඉන්නවා විශාල විභාග සමත් වෙච්ච අවුරුදු 7-8. ඒව සංසාර පුරුදුත් එක්ක බොහොම ටික පිරිසක්. අනිත් හැම කෙනෙකුටම සමතේ තිබුණොත් පාලමක් වගේ. යථාභූත ඥාන දර්ශනයට තතු ආකාරයෙන් දකින්න සමතෙන් හොඳ පරිසරයක් සකස් කළා ඇලෙන ගැටෙන ස්වභාවය ඉවත් කළා මුදවලා අර පැලයක් හිටවලා වතුරවත් කරලා සීමා ලකුණු කළා වතුරවත් කරලා මුල් සුද්ධ කරලා පණුවන්ගෙන සුද්ධ කළා වගේ තමයි ධානයෙන් සමාධිය හදලා දෙන්නේ. නොපෙනෙන පණුවෙක්වත් විස බීජයක්වත් දැන් මේ පැලයට එන්නේ නැහැ කියන තැනට සමතෙන්
සකස් කරන. ඉතින් සමතේදී ගැඹුරට දක්වනකොට ධාන අවස්ථාව. කාමාදී අකුසල ධර්ම බලවත් ලෙස යටපත් වෙන බැහැර කළා. මේ කර්මස්ථානයේ තුල විතක්ක ਵਿਚාර වශයෙන් සිත යොමු කරනකොට පීති සුඛ ඒකග්ගත ඇති වෙනවා. මේක තමයි පඨම ධාන ආදී වශයෙන් සඳහන් කළේ. නමුත් ඒවා අපි සාකච්ඡා කළේ නැහැ. නමුත් සමාධියට අවශ්‍ය කොට සාකච්ඡා කළේ මෙන්න මේ තමයි සම්මා දිට්ඨියට උපකාර වන චේතෝ විමුක්ති හා පඤ්ඤා විමුක්ති හැටියට පෙන්වම් කළේ. ඉතින් අද සරලව කෙටියෙන් මේ සඳහන් කළ දේ ඔබේ ජීවිතවලට ප්‍රායෝගික වශයෙන් එකතු කරගන්න. මම නිරන්තරයෙන් ඉල්ලා හිටින එකක් තමයි ධර්මානුකූල මම දන්නවා කියලා මානෙකට එන්න එපා. රහත් වෙනකම් ඔතනින් ඉවත් වෙන්න ඕනේ. රහත් වෙනකොට තමයි ඉතින් රූප රාග අරූප රාග මාන දිට්ඨි අවිජ්ජා නැති වෙන්නේ. නමුත් අපි අන්න ඒ අදහස හිතට නගාගෙන මම දන්නවා මට පාඩම් කියන තැනින් බැහැර වෙලා නැවත නැවතත් මෙනෙහි කරලා සමතය පාලමක් කොට විදර්ශනාවට මඟ හදාගන්න ආරාධනා කරමින් හැමතෙම උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් අමා නිවන් පිණිසම උපකාරක ධර්ම පෙළක්ම වේවා. සාදු සාදු සාදු. පින්නතුනි සුපසන් ජීවිතයකට මඟ කියා දෙමින් අද දවසේදී අංගුත්තර නිකායට අයත් අනුග්‍රහිත සූත්‍ර දේශනා මාතෘකා කරගනිමින් විශේෂයෙන්ම සම්මා දිට්ඨි කියන කාරණාව විග්‍රහ කරමින් සමතය කියන කාරණාව පිළිබඳව අපට හරවත් වූ දේශනාවක් අද දවසේ අපේ ගෞරවනීය දේශකයන්න් වහන්සේ විසින් දේශනා කරන්නට කටයුතු කළා. ඉතින් මේ පිළිබඳව අපට බොහෝ දෙයක් උන්වහන්සේගෙන් දැන කියා ගන්නට උවමනාව අවශ්‍යතාවය තිබුණත් දේශනාවට ලැබී තිබෙන්නේ හෝරාවක කාලයක් පමණක් වන නිසා අද දවසේ සුපසන් ජීවිතයේ ධර්ම සාකච්ඡාවේ වැඩසටහන අපි නිමාවටපත් කරන්නට බලාපොරොත්තු වෙනවා. තවත් සතියකදී ඉතිරි කාරණාවන් පිළිබඳවත් ඔබට පැහැදිලි කර දීමේ අපේක්ෂාවෙන්. ඉතින් ඒ අනුව අද දවසේ සුපසන් ජීවිතයේ ධර්ම සාකච්ඡාවේ වැඩසටහන වෙනුවෙන් දායකත්වය ගනිමින් කටයුතු කළා රාජගිරිය මැදවැලිකඩ පදිංචි කේ.ඩී. රත්නසේන කුරුප්පු පියාණන් සහ ස්වර්ණා රත්නසේන කුරුප්පු මැහැණියන් ප්‍රධාන දූ දරුවන් පිරිස විසින් එහෙමනම් ඔවුන්ට උන්ගේ පුණ්‍යානුමෝදනාවන් සිදු කරමින් අරමුණු පැහැදිලි කරන්නට අපේ ගෞරවනීය දේශකයන්න් වහන්සේට දැන් ගෞරවයෙන් ආරාධනා කරනවා. සදහවත් පින්වත්නි, අද මේ දේශනාවෙහි සාකච්ඡාවෙහි පින්වත් දායකත්වයෙන් කටයුතු කළේ රාජගිරිය මැදවැලිකඩ පදිංචි කේ.ඩී. රත්නසේන කුරුප්පු පියාණන් හා සර්ණා රත්නසේන කුරුප්පු මෑණියන් ඇතුළු දූ දරු පිරිස විසින් දීර්ඝාය සම්පත්තිය සම්මුතිය තුළ දීර්ඝායස ලබා ජීවත් වන පින්වත් වූ දෙමව්පිය පිරිසක්. දැනට 102 වියෙහි පසුවන රත්නසේන පියාණන් සහ 93 වන වියෙහි පසුවන රත්නසේන සර්ණා රත්නසේන මෑණියන්ට උතුම් දහම් මඟ වඩා ගැනීමට ඉදිරි ජීවිතය නිදුක් නිරෝගී සුවය පිණිස ආශිර්වාද කරන්න රංජනී ඒ වගේම මధుර සහ කුමුදු යන දූ දරුවන් හා දෙපාර්ශ්වයේම ඥාතීන්ගේ දායකත්වයෙන් අද දවසේ මේ පින්කම සිද්ධ කරලා ඒ හැමට ආශිර්වාද කරන්නට මේ පින්කමෙන් බලාපොරොත්තු වෙනවා. වෛද්‍ය කුමුදු ශ්‍රී කුරුප්පු මහත්මයාණන් ඇතුළු සහෝදර පිරිස දෙමව්පියෝ ඉතාම හොඳින් බලාගෙන රැකවරණය ලබා දීලා ඒ පමණක් නේ ධර්ම මාර්ගයට යොමු කරමින් ඒ දෙමව්පියන්ට සුගතිය අරමුණු කරලා උතුම්ම උපස්ථානයේ නිවනට අරමුණු කරන මාර්ගයක තවත් අවස්ථාවක් හැටියට අද දවසේ දායකත්වය උසුනු ලැබුවා. චිත්ත ප්‍රසාදයක් සනසිල්ලක් ඇති කරගෙන මෙතෙක් වේලා මේ සියලු ආකාරයෙන් රැස් කළා වූ පුණ්‍ය ධර්මියෝ ඒ දෙපාර්ශ්වවලම මේදිලා පින් බලාපොරොත්තු යම් තාක් ඥාති හිත මිත්‍රාදී පිරිසෙත් නම් ඒ හැම නමින් අනුමෝදන් වේවා. ඒ හැම නිදුක්ව නිරෝගීව සුවපත් උතුම් නිවනින් සනසෙත්වායි පින්පතා සාදු කියන්න. සාදු සාදු සාදු. පින් කැමති සියලු දෙවියන් පුණ්‍යානුමෝදනා ලබා සතුටු වන්න සතුටටපත් වුණා වූ සියලු දෙවියන්ගේ කරුණා මෛත්‍රියෙන් රත්නසේන කුරුප්පු පියාණන්ට ස්වර්ණා රත්නසේන මෑණියන් ඒ පින්වත් දෙමව්පියන්ට නිදුක් නිරෝගී සුවපත් භාවයේ ධර්මාබෝධයේ යන මගට සියලු ආරක්ෂාව සැලසෙන්නත් රංජනී මధుර කුමුදු වෙන දූ පුතුන්ලා පින්වත් දරුවන්ට පවුලේ හැමට නිදුක් නිරෝගී දීර්ඝාය සම්පත් සිල්ල පිණිසත් මේ රටේ හෝ ලොව කොතනක හෝ වෙසමින් ශ්‍රවණය කළ නැරඹූ ඔබ හැමටත් සඳුන් ජීවන්ත පුතුණුවන් කාර්ය මණ්ඩලයේ හැමටත් නිදුක් වෙලා නිරෝගී සුවපත් වෙලා හැම සැනසෙල්ල යහපත පිණිස පුණ්‍යානුමෝදනා ලබන සීල දෙවියන්ගේ ආශිර්වාදයේ ආරක්ෂා රැකවරණය නොමදව වේවා. එම දෙවියෝද ධර්මාබෝධය ලබා සැනසෙත්වායි පින්පතා සාදු කියන. සාදු සාදු. අවසන හැම දිනාටම මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මාබෝධයෙන් අමා නිවන් පිණිසම උපනිශ්‍රය වේවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා
පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ලෝක ශාසනං.